Iborn, how to make YouTube videos. YouTube videos hadana hattie. Step 1. Need a computer. Any computer is okay. My computer is more than 5 years old now. It's a i3 chip. computer එක powerful වෙන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය computer එකක් තිබුණම ඇති 5 අඩු ගානේ අවුරුදු 5කක්වත් පරණ computer එකක් තිබුණත් ප්‍රශ්නයක් නැහැ. computer එකක් සාමාන්‍ය තියෙන එක ඇති කියලායි මට හිතෙන්නේ. හැමෝම ගාව computer එකක් තියෙනවා මම හිතන්නේ දැන් කාලේ. Step 2. Need a mic. To begin, buy the cheapest mic available in the market. Then you can later upgrade to a better mic. හරි මුලින්ම ගිහිල්ලා Amazon හරි කොහේ හරි ගිහිල්ලා cheapest mic එක ගන්න. මොකද මම මුලින්ම ගත්ත mic එක සෑහෙන මුදලක් දීලා ගත්තේ. නමුත් මම බැලුවා මම mic කීපයක්ම ගත්තා. cheap එකේ ගාණු වැඩි එකේ අතර එච්චර වෙනසක් නැහැ. පොඩි වෙනසක් තියෙනවා. ඉතින් පටන් ගන්න cheap ලාභ mic එකක් ගන්න. ඒක තමයි step 2. step 3 තමයි Google වලට ගිහිල්ලා free screen recorder ගන්න. free screen recorder කියලා. free screen recorder කියලා ගාවම උඟක් එනවා screen recorders. ඒවා එකක් download කරන්න. ඊට පස්සේ ඒ screen record එකේ තියෙන දේවල් දැන් මම ඉන්නේ YouTube වල හරි sorry Microsoft Word. that's මේ screen record එකෙන් මේ screen ඒ ඔක්කොම record වෙනවා. ඊට පස්සේ start recording and publish in YouTube. බොහොම ලේසි සරලයි. දැන් සමහරු පොඩියට දාන්න පුළුවන් ඔබගේ මූණ ඒකට ඒව දාන්න. ඉතින් ඉදිරියට ඉගෙන ගන්න පුළුවන්. ඒකට මේ වීඩියෝ කැම්කෝඩර් කැමරාවක් අරගෙන ඒකත් හදා ගන්න පුළුවන්. නමුත් බේසික් මේ හතර විතරයි තියෙන්නේ. බොහොම ස්තුතියි සාන්දුනට.